හරි ඉතින් ඔන්න හැමෝම ආයිමත් ආයිබෝන් කියලා විල් ගන්නවා අපේ Java tutorial එකේ දෙවෙනි වීඩියෝ එකට. ඉතින් පළවෙනි වීඩියෝ එක බලපොන කෙනෙක් ඉන්නවා නම් පල්ලෙහාට ගිහින් බලන්න. ඊට පස්සේ පළවෙනි වීඩියෝ එක අපි ස්ක්‍රෝල් කරන එකයි අලුතෙන් ප්‍රොජෙක්ට් එක හදන එකයි තමයි කරේ. හරි. ඉතින් අපි බලමු මොකද්ද මේ කියලා. ඔයාලා මේක ඕපන් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි ආවේ. සමහර කට්ටිය ඔය අලු පාටින් වගේ තියෙනවා සමහර ඒවා වෙනස් වෙන්න පුළුවන් එච්චර ගණන් ගන්න එපා. ඔයාලා ඉතින් මෙහෙම මේ නමින්ම හැදුවා නම් මේ විදිහටම කෝඩ් ටික ඒවි. හරි. අපි බලමු මේ මොකද්ද කියලා. ඉතින් ඔයාලා මේ පැත්තකින් ඕපන් වෙලා ඇති නිකන් තේ කෝප්පයක් වගේ. මේක තමයි අපේ Java project එක. ඉතින් මේ source packages කියලා තියෙන්නේ මේක ඇතුලේ තමයි අපේ කෝඩ් ඊට පස්සේ අපි දාන එක කෑලි බැලි ඔක්කොම තියෙන්නේ මේ source packages කියන එක ඇතුලේ. ඉතින් තව සමහර කට්ටියට මේකේ test package කියලා තව ෆෝල්ඩර් එකක් පෙන්නාවි මෙතනටම යටින්. ඒක ගැන බය වෙන්න එපා. ඒක පැත්තකින් තියලා තියන්නේ අපිට දැම්ම වැදගත් වෙන්නේ නැහැ. දැම්ම කියන්නේ ඉස්සරහට අදච්චර ලොකු වැදගත්කමක් නැහැ. ඊට පස්සේ මේ libraries කියලා තියෙනවා. ඉතින් මේ libraries එකට ගියාට පස්සේ ඔයාලට පේනවා ඉතින් අපි install කරපු JDK 19 මෙතෙන්ට add වෙලා තියෙනවා. ඉතින් අපි තව code කරන libraries ඒ කියන්නේ code කරන්න මොකක් හරි ඔන්න මොකක් හරි code කරන දෙයක් කියන්නේ ඔයාලට ඒක ඉස්සරහට යනකොට තේරෙයි. කොහොම හරි එහෙම මොකක් හරි ඇඩ් කරනවා නම් මේ libraries වලට තමයි ඇඩ් කරන්නේ. ඒක දැන්ට ඒ මට්ටමින් තියාගන්න. ඉස්සරහට යනකොට ඔයාලට මේ මොකද්ද කියලා තේරෙනවා. ඉතින් අපි මේ libraries folder මේ තිබ්බ විදිහටම close කරලා දාලා මෙතන source packages එක ඇතුලේ ඔයාලට නිකන් පෙට්ටියක් වගේ එකක් පෙන්වනවා ඇති. ඔයාලගේ මේ නමින්ම තව පෙට්ටියක් වගේ එකක නිකන් folder එකක් වගේ එකක් පෙන්වනවා ඇති. ඉතින් මේක තමයි අපේ package එක. package එකක් කියන්නේ නිකන් අපි project එකක ඇතුලේ තියෙන folder එකක් වගේ කියලා හිතා ගන්න දැනට. කොහොම හරි ඊට පස්සේ මෙතන ඔයාලට පෙන්වනවා ඇති මෙහෙම අපේ YouTube project.java කියලා ඔයාලා මෙතන නම් වෙනස් නැහැ වෙන එකක් පෙන්නාවි. මේක වෙන නමකින් තියෙන්න පුළුවන් එහෙම ගැටලුවක් නැහැ ඒක. ඉතින් මේක ඇවිල්ලා මේක තමයි අපේ main class එක. ඔයාලා මතක ඇති අපි කලින් වීඩියෝ එකේදී මේක හදනකොට මම කිව්වා main class එක ඔම්මම තියාගන්න කියලා. ඉතින් හැදිච්ච main class එක තමයි මේ තියෙන්නේ. ඉතින් මේ main class එක තමයි මෙතන මේ open වෙලා තියෙන්නේ. ඉතින් මේවා class වල තමයි අපි මේවා අපේ කෝඩ් එක ගහන්නේ. අන්තිමේදී මේ ක්ලාස් ටික ඔක්කොම එකක් විදිහට තමයි රන් වෙන්නේ. හරි. ඉතින් අපි බලමු මේක මේ මොකද්ද මේ කියන්නේ කියලා. ඉතින් මේ මෙතන තියෙනවා package YouTube project කියලා. ඉතින් මේ package YouTube project කියන්නේ අපේ package එකේ නම. මෙන්න මේක තමයි ඔය තියෙන්නේ. දැන් අපි පොඩ්ඩක් ඕන නම් මේක වෙනස් කරලා බලමු මොකද්ද වෙන්නේ කියලා. හරි. ඔයාලට පේනවා ඇති මෙතන මෙහෙම පෙන්වන රතු පාට ඉරක්. ඉතින් මෙහෙම අපිට රතු පාට ඉරක් පෙන්වනවා කියන්නේ මේක error එකක් කියන එක. ඒ කියන්නේ අපි අතින් සිද්ධ වෙච්ච හරි එහෙම නැත්නම් මොකක් හරි හේතුවක් නිසා ඇති වෙච්ච වැරද්දක්. ඉතින් මෙතන ඔයාලට මෙයා cursor එක අරන් ගියට පස්සේ පෙන්නනවා incorrect package කියලා දෙපාරක්ම ලියලා තියෙනවා. ඉතින් incorrect package කියන්නේ මේ අපේ මේ කියන මේ Java file එක තියෙන්නේ අපේ මේ YouTube project tel කියන folder මේ කියන package එක ඇතුළේ නෙමෙයි කියලා මේ කියන්නේ. මේක වැරදි පැකේජ් එකක නමක් කියන්නේ මේ දීලා තියෙන්නේ. ඉතින් මම මේ එල්ල අකුර අයින් කරගන්න. ඊට පස්සේ ඔයාලට පේනවා අපි error එක අයින් වෙලා ගියා. හරි. ඊට පස්සේ ඉතින් ඔයාලට මෙතන තේරෙන්නේ නැති මේ තියෙන අපේ පැකේජ් එකේ නම. ඔයාගේ පැකේජ් එකේ නම මොකද්ද මෙතන තියෙන එක? ඉතින් ඒ නමම තමයි මෙතන තියෙන්නේ. වෙන නමක් තියෙනවනේ එතන error එකක් තමයි තියෙන්නේ. ඔයාලට සිද්ධ වෙනවා එහෙම වුණොත් අපේ පැකේජ් එකේ නම එතෙන්ට දෙන්න. ඊට පස්සේ මෙතන මේ තියෙන කමෙන්ට් එකක්. කමෙන්ට් එකක් කියන්නේ සාමාන්‍ය අපේ ප්‍රෝග්‍රෑම් එකක් ඇතුළතදී රන් නොවන නිකන් මේ එක. අපිට ඕන නම් මේක සිංහලෙන් ඕනනම් ගහන්න පුළුවන් නම් ඉංග්‍රීසියෙන් ගහන්න පුළුවන් කැමති දෙයකින් ගහන්න පුළුවන්. ඔයාලට නැත්නම් ඕන දෙයකින් ගහන්න පුළුවන්. මොකද කිව්වොත් මේක අපේ ප්‍රෝග්‍රෑම් එක රන් වෙනකොට රන් වෙන්නේ නැහැ. අපි ඕවා පාවිච්චි කරන්නේ සාමාන්‍යයෙන් ඕන අපි ලොකු ප්‍රෝග්‍රෑම් එකක් ලියනකොට අපිට දැන් තැන් වලට ගියාට පස්සේ ඔයාලට කොහොමද තේරෙන්න ඕනේ මේ ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් කියන්නේ අපිට නිකන් මේ සිංහල ඉංග්‍රීසි වගේ කියව ගන්න පුළුවන් ලැන්ග්වේජ් එකක් නෙමෙයි කියලා. ඉතින් ඔය කමෙන්ට්ස් තියෙන්නේ අපි දැන් ඔන්න මොකක් හරි ලොකු කෝඩ් එකක් ලියාගෙන ගියාට පස්සේ අපිට ඔය අමතක වෙනවට මේ කොටසෙන් මේක වෙන්නේ මේ කොටසෙන් මේක වෙන්නේ කියලා අපිට පුළුවන් දැන් ඔන්න මෙතන package YouTube project කියන එකේ මොකද්ද වෙන්නේ කියන එක අපිට ඉස්සරහින් ඇලීරි දෙකක් දාලා this is a package කියලා ඔන්නම ලියන්න. ඉතින් මේක කොහොම ලිව්වම මොකක් ලිව්වම මේක කිසිම error එකක් එන්නේ නැහැ. මොකද කිව්වම මේක run වෙන්නේ නැහැ. ඒ කියන්නේ අපේ ප්‍රෝග්‍රෑම් එක වැඩ කරන වෙලාවේ වැඩ කරන කෝඩ් එකක් නෙමෙයි මේක. අපේ මේක එඩිට් කරන එක කෙනාට ලේසි වෙන්න ලියලා තියෙන පොඩි ඩිස්ක්‍රිප්ෂන් එකක් වගේ එකක් තමයි මේ කමෙන්ට් එකක් කියන්නේ. ඉතින් ඒ ඉස්සරහට යනකොට හිමීට ඔයාලට මේක තේරෙයි. ඉතින් අපි දැන් මෙතනින් ඉරි දෙකක් ගැහුවොත් මේකක් කමෙන්ට් එකක් එනවා. එතකොට මේක අපේ පැකේජ් එක රන් වෙනකොට රන් වෙන්නේ නැහැ.
ප්‍රොජෙක්ට් එක රන් වෙනකොට රන් වෙන්නේ නැහැ. හරි. මම මේක අයින් කරලා දාන්න. හොඳයි ඊට පස්සේ මෙතන ඔයාලට කමෙන්ට් දාන විදි කීපයක් තියෙනවා. ඒ කියන්නේ අපිට තනි ලයින් එක කමෙන්ට් එකක් ගන්නාම ඇලිලි දෙකකින් දාන්න පුළුවන්. අපිට ලයින් කීපයක කමෙන්ට් එකක් දාන්න ඕන නම් මේව ඇලිරක් ගහලා තරු සලකුණක් දාලා අපිට ඕන මොකක් හරි වචනේ ලියලා ඊට පස්සේ ආයෙමත් තරු සලකුණක් එක්ක ඇලිරක් ගහන්න ඕන. ඉතින් මේක අපි හැම ගහලා එන්ටර් දීපුවම අර ඉතුරු එකත් ඔටෝම ජෙනරේට් වෙනවා. එහෙම තමයි ඉතින් එඩිටර් එකක් වුණාට පස්සේ හරි මම මේකත් අයින් කරගන්න. හරි. ඊට පස්සේ ඔයාලට මෙතන තියෙන කමෙන්ට් එකක් කියලා දැන් තේරෙනවා ඇති. ඉතින් මෙතන ඔයාගේ යූස් account එකේ නම තමයි සාමාන්‍යයෙන් වැටෙන්නේ. ඉතින් ඒක මොකක් වුණත් අවුලක් නැහැ. ඒක ඔයා අයින් කරගත්තත් ගැටලුවක් නැහැ. හරි. ඊට පස්සේ public class YouTube project කියලා මෙතන තියෙනවා. හරි ඉතින් ඔයාලට මේ public කියන වචන එච්චරම තේරෙන්නේ නැති වෙයි. ඔයාලට මෙන්න මේ දෙක ඔයාලට තේරෙයි. මෙන්න මෙතන ඇවිල්ලා YouTube project කියලා තියෙන්නේ අපේ මේ class එකේ name එක. ඒ කියන්නේ අපි මේ එකකට කියන class එකක් කියලා මම මුලින් කිව්වා. ඉතින් මේ කියන අපේ මේ class එක තියෙන්නේ ඒ කියන්නේ අපේ මේ code එක මේ ලියලා තියෙන class එකක මේකට class එකක් කියලා ඒ කියන්නේ මේ file එකට class එකක් කියලා තමයි කියන්නේ. ඉතින් අන්නේ class එකේ නම තමයි YouTube project කියලා තමයි මේ කියන්නේ. ඒ කියන්නේ මේ අපි ඉන්නේ YouTube project කියන class එක ඇතුලේ. class එකේ කියන්නේ file එකක් කියලා ඔයාලා නිකම්ම හිතා ගන්න දැනට. හරි. ඉතින් මේ public කියන්නේ මේක ඕනම තැනකින් access කරන්න පුළුවන් file එකක්. අපි මේකට private දැම්මොත් අපිට මේකට වෙන කිසිම file එකකින් access කරන්න බෑ. මේ class එකට මේ class එක ඇතුලින් නම් තමයි access කරන්න ඕන. ඉතින් මේක public දැම්මට පස්සේ අපිට වෙන file එකක ඉඳගෙන ඒ කියන්නේ අපි මෙතන ඔන්න තව මොකක් හරි ඔන්න test.java කියලා එකක් හැදුවා. ඉතින් මට මේ test එකයි මේක අතර communicate කරන්න පුළුවන් මේක public ඉන්නේ. කියන්නේ මෙයා එයාගේ තියෙන තොරතුරු අනිත් එයා ඉල්ලන අනිත් file වලට ලබා දෙනවා. ඒ වගේම ලබා ගන්නවා. වෙනස් කරන්න හැකියාවක් තියෙනවා. ඒකින් තමයි මේක public කියන්නේ. නැත්නම් private කියලා දැම්මොත් මෙයා කිසිම කෙනෙක්ගෙන් තොරතුරු ගන්නෙත් නැහැ, තොරතුරු දෙන්නෙත් නැහැ. හරි. ඉතින් මේක කමෙන්ට් එකක් ඒක අමුතුවෙන් කියන්න ඕනේ නැහැ. ඊට පස්සේ මේ මෙතන තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට පේනවාද මෙන්න මෙතන තියෙනවා සංගල වරහණක්. ඒ වගේම මේක අපි ක්ලික් කරාට පස්සේ අටත් මෙතන සංගල වරහණක් highlight වෙනවා. ඉතින් මේකෙන් කියන්නේ මෙන්න මේ YouTube project කියන class එක ඇතුළට අදාළ සීමාව. මේ වරහණ ඇරලා තියෙන්නේ මෙතනින් ඇතුලේ මේ class එක. ඊට පස්සේ මේ වරහණ වහලා තියෙන්නේ මෙතනින් මේ class එක ඉවරයි කියන එක පෙන්නනවා. ඉතින් ඔයාලට මේක ඇතුලේ තමයි ඔයාලා ගහන හැම කෝඩ් එකක්ම ගහන්න වෙන්නේ. ඊට පස්සේ මේ තියෙන public static void main string args මේව අමුතු නමක් තියෙනවා. ඉතින් මේකෙන් කියන්නේ public කියන එකේ තේරුම ඔයාලා දන්නවා. දැන් මෙතන ඔයාලට තේරෙන්නේ නැති මෙතන මේ සංගල වරහන් දෙක ඇතුලේ තියෙන දේ තමයි මෙතන වැඩ කරන්නේ. ඉතින් මේ සංගල වරහන් දෙකට අයිති මෙන්න මේ class එකට අදාළ සංගල වරහන් දෙක තමයි මේ තියෙන්නේ. ඉතින් මේ සංගල වරහන් දෙක ඇතුලේ තියෙන දේවල් තමයි අපි කෝඩ් එකක් විදිහට වැඩ කරන්නේ. ඒ වගේම මෙතන මෙන්න මේ සංගල වරහන් දෙක ඇතුලේ තියෙන දේවල් විතරයි මෙන්න මේකට අදාළ කෝඩ් එකක් විදිහට වැඩ කරන්නේ. ඉතින් මේ තියෙන්නේ public කියනවා දන්නවා. ඉතින් ඒක මේ සංගල වරහන් දෙක ඇතුලේ අපි මොකක් හරි දැම්මට පස්සේ මේක public නම් මේක පිටින් ඉඳන් access කරන්න පුළුවන් කට්ටියට static void main මේ static void කියන ඒවා ඔයාලා දැම්ම එච්චර ඔලුවට ගන්න ඕනේ නැහැ. main string args හරි. ඉතින් මේක ඇතුලේ ඔයාලට කමෙන්ට් එකක් තියෙනවා to do code application logic කියලා. මම කමෙන්ට් අයින් කරගන්න. ඉතින් මේක ඇතුලේ අපි ගහන දේයන් සිද්ධ වෙන්නේ. ඉතින් මේක ඇවිල්ලා මේකේ තියෙන method එකක්. ඉතින් මේ method එකක් ඇතුලේ තමයි මේක අපි දැන් ඉන්නේ. ඉතින් මේ method එක තියෙන්නේ අපි දැන් මේ file එක run වෙනකොට පළවෙනියට auto run වෙන method එකක් තියෙනවා file වල. ඉතින් ඒ auto run වෙන method එක තමයි මේක. ඒ කියන්නේ මේ main කියන එක ඇතුලේ අපි මොකක් හරි ගැහුවොත් ඒක අපේ file එක run වෙනකොටම ඒ කියන්නේ application එක open වෙනකොටම වැඩ කරන්න පටන් ගන්නවා. අන්න ඒක තමයි මේ main කියන එකේ අර්ථය. ඉතින් මේ string args ඒක ඔය අමතක කරලා දාන්න දැනට. අපි එමිට ඉස්සරහට ඔක ඉගෙනගෙන යමු. හරි. දැන් ඊට පස්සේ මම පොඩි කෝඩ් එකක් මෙතෙන්ට ගහන්න. හරි. අපි මුලින්ම බලමු මේකෙන් output එකක් ගන්න කොහොමද කියලා. ඉතින් ඔයාලකට ගහන්න ඕන system.out.print ඊට පස්සේ වරහන් දෙකක් පොඩ්ඩක් ඉන්න.
මේකේ කීබෝඩ් එකේ වරහන පොඩ්ඩක් අවුල් ගිහිලා තියෙනවා. ඒක ඉන්නවා. ඔන්න ස්ක්‍රීන් එක අරගත්තා. වරහන් දෙකක් ගැහුවා. ඊට පස්සේ මේක ඇතුලේ සකල වරහන් දෙකක් දාලා සංගල වරහන්නේ උඩුකම දෙකක් දාලා අපිට අදාළ මොකක් හරි එකක් ගන්නවා. මම hello කියලා දාන්නම්. හරි. ඉතින් මෙතෙන්දි සිද්ධ වෙන්නේ සිස්ටම් කියන්නේ අපි පැකේජ් එකක්ම තමයි කියන්නේ අපේ JDK එක ඇතුලේ තියෙන එක පැකේජ් එකක් තමයි සිස්ටම් කියන්නේ. අපි පැකේජ් එකට කෝල් කරලා ඒකේ තියෙන out කියන ෆන්ක්ෂන් එකෙන් out කියන ක්ලාස් එකේ print කියන ෆන්ක්ෂන් එකක් තියෙනවා. අනේ ෆන්ක්ෂන් එක තමයි මේ වැඩ කරවන්නේ. ඉතින් මේකෙන් සිද්ධ වෙන්නේ මේ system.out.print කියන එකෙන් මෙතන යට output කියලා window එකක් තියෙනවා. අන්න ඒකේ hello කියලා print වෙනවා. ඒ ඔයාලා දැන්ට මොකුත් පෙන්වන්නේ නැහැ. මොකද ඒකත් අපි මේක run කරලා නැහැ. ඉතින් ඔයාලා පුළුවන් මේ මෙතන උඩ තියෙන මේ බටන් එක ක්ලික් කරලා run කරන්න. එහෙනම් මේක උඩ right click කරලා අපි ෆයිල් එකට right click කරලා run file දෙන්න පුළුවන්. ඉතින් මේක run කරාට ඔයාගේ project එක තමයි run වෙන්නේ. ඉතින් මේක run කරාට පස්සේ ඔයාගේ file එක තමයි run වෙන්නේ. ඉතින් අපි project එක නැතුව file එක run කරලා බලමු මොකද්ද වෙන්නේ කියලා. අපි file එකේ ඉන output එක බලා ගන්න ඕන වෙන්නේ. හොඳයි ඊට පස්සේ ඔයාලට යටින් පේනවා මේක run වෙනවා. පොඩි වෙලාවකින් run වෙන්න පටන් ගන්නේ. හරි. ඔය පටන් ගත්තා. හරි. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන hello කියලා මෙතන print වුණා. ඉතින් මේකෙන් තමයි මෙහෙම පිටට මොකක් හරි එකක් print කරන්නේ. ඉතින් අපි මේක පාවිච්චි කරනවා අපේ ප්‍රෝග්‍රෑම් එක ඇතුලේ එක එක ඒවා හදනකොට එක එක ෆන්ක්ෂන් හරියට වැඩ කරනවාද කියලා බලා ගන්න. ඉතින් ඔයාලට මෙතන ඔයාලට පේනවා ඇති මෙතන මේ යටින් build successful කියලා එයාලා දීලා තියෙන ලයින් එකක්. ඉතින් මේ දෙක අතර මෙහෙම මොකක්වත් නැහැ කෙලින්ම තනි පෙළියට තමයි වැටලා තියෙන්නේ. දැන් මම මෙතන මොකක් හරි දෙකක් දුන්නොත් මේවා හරි මම මේක රන් කරන්න. හරි ඔයාලා පේනද hello world කියලා තනි පෙළියට මම වැටලා තියෙන්නේ. ඉතින් ඔයාලා මේම print ඒවා 10ක් ගැහුවත් ඒක තනි පෙළියට තමයි වැටෙන්නේ. ඉතින් මේකට විසඳුමක් විදියට අපිට තියෙනවා print ln කියලා ෆන්ක්ෂන් එකක්. ඉතින් මම මේක ln කියලා අන්තිමට ගහ ගන්නවා l අකුරයි n අකුරයි. ඊට පස්සේ බලමු මේක කොහොමද සිද්ධ වෙන්නේ කියලා මම මේක රන් කරනවා. හරි ඔයාලට පේනවා ඇති hello world කියලා මේ පෙළි දෙකක තමයි print උනේ. ඉතින් අපි world එකට print ln කියලා ගැහුවේ නැහැ. කෙලින්ම print තිබ්බේ ගිහින්දා ඒක අලුත් පෙළියකට නෙමෙයි මේ තිබ්බ පෙළියටමයි ඒක වැටුනේ. ඉතින් මේ build successful කියන එක අලුත් පෙළියකට ගන්න. ඉතින් අපි මේකට print ln කියලා ගහමු. හරි. ඉතින් ඔයාලට පේනවා මේ දෙක පෙළි දෙකක තමයි run උනේ දැන්. මෙතන build successful කියන එකත් වෙනම පෙළියකට වැටුණා. මේ මෙතනින් පෙන්නන්නේ build එක කොහොමද සක්සස් හරියට වැඩ කරාද අපේ ෆයිල් එකේ ඒක පෙන්නන්නේ මේ මෙතනින්. ඒක ඔයාලට ඉච්චර ගණන් ගන්න ඕනේ නැහැ දැන්. ඉතින් ඔයාලට මෙහෙම තමයි මෙතන පෙන්නන්නේ. හරි දැන් ඔයාලට තේරෙනවා ඇති මේ system.out.print කියන එකේ print ln කියන එකේ වෙනස. මේ print කියන එකේදී අපේ දෙන මොකක් හරි text එකක් හරි මොකක් හරි දෙයක් print කරන්නේ තනි පෙළියට. ඉතින් මේ print ln එකේදී පෙළි දෙකට තමයි මේක print කරන්නේ. පෙළි දෙකේ කියන අලුත්ම පෙළියක් අරගෙන ඒ පෙළිය තමයි මේක print කරන්නේ. හරි. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකේදී මම කියන්න බලාපොරොත්තු වෙන්නේ මේ ටික පොඩ්ඩක් හඳුන්වා දීම. අපි ඊළඟ වීඩියෝ එකේදී තව variables ඒ වගේ දේවල් ටිකක් කරනවා. හරි කොහොම හරි දැන් මේ වීඩියෝ එක දික් වෙනකොට කට්ටියට ටික අමාරු වෙනවා බලන්න. ඉතින් මම මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා ගිහින්දා එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.